බොයිස් ඉතින් බැක් welcome back කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ මගේ පළවෙනි වීඩියෝ එක. මම අද ගෙනාවා Vice City Minecraft දාන නම් Vice City එක එපිසෝඩ් එකක් දානවා. ඔක්කොම එකපාර අරන් යන්නම් සන් ඇන්ඩ්‍රියාස් දානවා ළඟදීම. ඊළඟ වීඩියෝ එක මම Minecraft දානවා. අද ගෙනාවේ මිෂන් ෆස්ට් මිෂන් එක. වැඩිය හිතන්න එපා මේ පොඩි සද්දයක් ඇහි මේ පස්සේ මේ මං මොකද ඩබ් කරනවා මේ මං මයික් එක අවුලක් තිබ්බේ රෙකෝඩ් කරාට පස්සේ තමා දැනගත්තේ මයික් එක අවුලක් තියෙනවා කියලා. මේ ඩබ් කරන ගමන් ඉන්නේ. එහෙනම් පළවෙනි මිෂන් එකේ ඉන්නේ මේ ඔයාලා බලමු කොහොමද පළවෙනි මිෂන් එක යන්නේ කියලා. පළවෙනි මිෂන් එක අපි ඉස්සෙල්ලාම පළවෙනි මිෂන් එක පේනවා ඇති මැප් එකේ රෝස පාටට පොඩි තියෙන එකක් වගේ. අපි යන් බයික් එකේ. බයික් එකේ කොහොමද ලේසිනේ කියන්නේ. පොඩ්ඩ හෙබ්‍රිස් ආදී වොයිස් ගණන් ගන්න එපා. මෙන්න මේකේ කන්ට්‍රෝල් එක පාටට තියෙන වොයිස් එකේ. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් තාම සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාන්න. සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ට යන්න තව 30ක් තමයි ඕනේ. එහෙනම් ඉක්මනට සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඔය ඉස්සර මේ නැතුව දම් පාටි ගැරවුමක් වගේ තියෙනවා. මෙතන තමයි යන්න ඕනේ. මං කලින් නෑ ගහලා නෑ Vice City. ගහලා තියෙන මිෂන් ගහලා නෑ. නිකන් ඔය ආතල් එකට එකක් ඉතින් Vice City PC එක තිබ්බ පාර ගහලා තියෙනවා. ඔය අපිට කියනවා ඕෂන් විව් කියලා හොටෙල් එක ඇතුළට යන්න කියලා. මේ දෙනවා අපේ ඕෂන් විව් හොටෙල් එක. ඔන්න එතන පේන ඇති නිකන් ඔය කට්ටියට නිකන් අමුතු රෝස පාට එකට නෙමේ. ඔය ඔන්න ඕක අන්න එකෙන් පුළුවන් ඔය කට ෆයිල්, ඒ එතන තමයි ගේම් එක සේව් කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මිෂන් එක ගාලා සේව් කරලා යන්න නැත්තම් කෙල වෙනවා. අපි එතනට ගියා මේ මොකද්ද කියන ඔය මොකද්ද ඩයලොග් එක මම මේ එන්ඩ් ඔබලා මේ ස්ටෝරිය මේ ස්කිප් කරනවා. ඔයකට ස්ටෝරිය බලන්න පුළුවන් YouTube එකේ ඕන තරම් වීඩියෝ තියෙනවා ස්ටෝරිය ගැන. බලමු ඉතින් කොහොමද ගහන්න තියෙන්නේ කියලා. මෙතන නෙමෙයිනේ අර මොකද්ද අපි කවුද හම්බෙන්නේ? හම්බෙන්න කියන යන්න බෑ. කොහෙන්ද යන්නේ? මේක ඇතුළට ගිහිල්ලා බලමු යන්න පුළුවන්ද කියලා. මේක බෑ, මේක බෑ ඒ ලිෆ්ට් එක කො? බෑ, බෑ නේ. බෑ, බෑ, බෑ. මේක පුළුවන්. අඩේ මොකද්ද ඒ? අඩේ මාළු ටැංකියකුත් තියෙනවා. බියර් බොන්න තැනකුත් තියෙනවා. අඩේ මොකද්ද මගේ පොට්ටේ? හරි අපිට අදාළ නෑ. අපි යන්, අපි යන්, අපි යන්, අපි යන්. සොරි සමාන. ආ ඒ වගේම ඔයකට Far Cry series එකකුත් ගෙන ළඟදීම Far Cry 3. Alert එකේ ඉන්න සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එක ඕල් තියලා තියාගන්න. අපි නම් මේ බයික් එක ආපහු යන් අපිට තියෙන මැප් එකේ L කියලා ස්පොට් එකක් අන්න එතෙන්ට යන්. පොලිස් අංකල් කෙනෙක් ඉන්න යන්නේ නෑ. පොලිස් අංකල් වැදුනොත් එහෙම තරු දෙක පත්තු වෙනවා. මම පොඩ්ඩක් ටියුටෝරියල් එකක් දෙන්නම් ඔය කට්ටියට. ඔය කට්ටිය පේනද දකුණු පැත්ත උඩින්ම තියෙනවා අතක් වගේ යන්න උතන තමයි මේ වෙපන් එක පෙන්වන්නේ. මවුස් එකේ ස්ක්‍රෝල්, මවුස් එකේ ස්ක්‍රෝල් මේ ස්ක්‍රෝල් බටන් එක ස්ක්‍රෝල් කරලා උතන වෙපන් එක මාරු වෙනවා. ඊට පස්සේ උඩින්ම තියෙනවා වෙලාව තියෙන, ඊට පස්සේ අපි ගාව තියෙන ඩොලර් එහෙම නැත්නම් සල්ලි ගාන තියෙන, යටින් අපේ හાર્ට් ගාන තියෙන, හાર્ට් 100ක් තියෙන ෆුල්. යටින් තියෙන අපේ පත් වෙලා තියෙන තරු ගාන. ඕක ඉතින් මේ කරන වැඩේ අනුව ඔය තරු හයත් හතක් තියෙනවනේ. අන්න ඒ මෙතෙන්ට දැන් බලමු. මේ මොකಾದ බං මේ? අදාළ නෑ අපි එන්ටර් දෙමු. Go get some new treats from Raphael Clothes. අර අපි කියන Raphael Cloth shop එකෙන් treats ගන්න කියලා ඒක ඇඳුම් ගන්න වෙන්නේ නැති. අපි යන් එහෙනම් මේ පාරෙන්. ඔය පේන ඉතින් තරු හයක් තියෙනවා. ඔය කරන වැඩේ අනුව තරු ගන්න මේ වෙනවා. පොලිසියෙන් ඉන්න තැන මිනිස්සු මැරුවොත් තරු එකක් වගේ. පොලිසියෙන් මැරුවොත් තරු තුනක් දෙකක් තුනක් යනවා. මට හරියට මතක නෑ. ඒ ගණන් යනවා කොහොමද. ගොඩක් ගේමර්ස්ලාගේ තවත් ආස ගේම් එකක් මේ Vice City game එක. GTA V ගහන ගොඩක් කට්ටිය Vice City ගහන්න ඕන. Vice City game set එක ගහලා GTA 5 ගියා කියන්නේ පට්ට පොඩි මේකක් තියෙනවා. අම්මට ඉතින් බලපන් ඇඳුම. නයිස් බයික්. අපිට ගමු තික් කියන්නේ. Get the clones boat. Clones. අදාළ නෑ. අපි ගිහලා බයික් එක ගමු. මාක් එකක් තියෙනවා. ඔව් නෝ මං මයි බයික් ලු.. අම්මට සිරි වැදුනානේ. මේවා කැපෙන්නේ නැද්ද කොහොමද බං? හાર્ට් එක දෙකකුත් ගියා. ආ මේ පොඩ්ඩක් මඩ කෑල්ලකුත් ගැලවුණා. මඩ මොකද්ද කියන්නේ වතුර අම්මට සිරි මේ කැඩෙන්නේ මේක මොකද්ද බං මේක කැපෙන්නේ මොකද්ද බං මේ වාහනේ මෙලෝ රහක් නැති වාහනයක් බං. දැන් විනාඩි 5කුත් ගිහිල්ලා හොඳට. හරි හරි ඉතින් බොයිස් ඕක රටේ තියෙන ගේම්ස් මේ Vice City game එක ඕන නම් කෙලින්ම මට දාන්න මැසේජ් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ WhatsApp මේ නම්බර් එක. මේ කැපෙන්නේ නෑ බං එපා නේ මගුල. ඕකේ ඕකේ ඕකේ. මෙතනින් මෙතනින් යන්න බෑ මේ වටෙන් ගාලා. ඈ ඈ ඈ මෙතෙන් එන්න කියලා තියෙනවා. අපි කලින්ම පැන්නා බයික් එක විසික් කරලා යනවා. මොකද්ද මේ ද පාටි. අම්මා මේ පාටි එක තියෙන අපි ඒක ස්කිප් කරමු. මේක මට කොපිරයිට් එක. Take the clearance no no. අර අපේ ක්ලබ් එකෙන් මේ අර එක දුවව තියන්න කියන්නේ අපි ගත්ත ලැම්බෝගිනි අපේ වගේ. වැඩි සින්දුවක් කරා පට්ට සින්දුවක්. මෙන්න මොකද්ද බං කිව්වේ? Me resting my hand in your lap. Resting maybe maybe ගන්න. So difficult having a rich and හරි හරි බොයිස් මේ මං පොඩ්ඩක් මේ කැමරා පොඩ්ඩක් දන්නේ නැද්ද? ඔක හරියට පොඩ්ඩක් මේ මගේ කීබෝඩ් එකේ සද්ද නැති ගණන් ගන්න එපා. ඉතින් දැන් නැද්ද කීබෝඩ් එකේ සද්ද වැඩි මයික්‍රොෆෝන් එක හෙඩ්සෙට් එකේ මේ මොකද්ද ඒක කියන්නේ? මේ මෙතන කියන්න පුළුවන් දන්නේ නෑ නේ. හෙඩ්සෙට් එකේ මයික් එක පොඩ්ඩක් අවුල් බොයිස්. මේ මොකද්ද බං? මෙතන එළියට යන්න. ආපහු මේක උරන්න පාකින් යන්න බං. ගියා. අපි සුපුරුදු පාරේ යන්කෝ. මේ දන්නේ නැති පාරවල් වල යන්නේ. අඩේ දවස්වල කාර් බලන්න ගෙම්බට තියෙන. අරේ අරේ ඉතින් අපි යන් 60ට 60 යන බොයිස්. ගැම්මට අප මතක් කරනවා සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න. ආ ගෑණි කුඩින් ගියා කියන්කෝ. ඕකේ ඕකේ අම්මට උඩ ඩ්‍රිෆ්ට් එක කොහොමද නේ ගැම්ම? ඕ ඕ ඕ ගාන. ඕකේ බොයිස් වාහන කුඩු වෙන්න හැප්පිලා තියෙනවා වගේ පේනවා. See you around, handsome. See you around, handsome. I'm sure you will. මොකද්ද බං ඒ කිව්වේ? මං හිතන්නේ මිෂන් එක ඉවරයි. ඔව් යේ මිෂන් එක ඉවරයි බොයිස්. එහෙනම් බොයිස් ඊළඟ ගේම් ප්ලේ මිෂන් එකෙන් අපි සෙට් වෙමු.